ටෙක් ලංකා YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා YouTube channel එක අරගෙන තවත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ෆෝන් එකට අමුතුම ලුක් එකක් ගෙනල්ලා දෙන්න පුළුවන් app එකක් ගැන. ඉතින් වීඩියෝ එකට ගිහින් කතා කරමු. හරි මම මුලින්ම Play Store එකට ගිහලා KWGT apps කියලා search එකක් දාගන්නවා. ඊට පස්සේ මේ විදිහට KWGT custom widget maker කියලා app එකක් එනවා. MB 20 එක app එකක්. මේක 5 million plus downloads තියෙන 4.3 ratings තියෙන app එකක්. මම මේක install කියන එක press කරලා install කරගන්නවා. හරි ඊට පස්සේ app එක install කරනවා. මම මේ විදිහට open කියන එක press කරලා app එක open කරගන්නවා. ඊට පස්සේ මේ let's go කියන බටන් එක press කරලා මම මේක next කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට home screen එක touch කරන් හිටියන් පස්සේ මේ වගේ widgets කියලා අපිට එකක් බලා ගන්න පුළුවන්. phone name phone එකට ඒක වෙනස් වෙන්න පුළුවන්. අපි අර app එක add කරන් පස්සේ අපිට ඒ app එකෙන් custom widgets තියෙන මේ විදිහට බලා ගන්න පුළුවන්. මම දැන් මෙන්න මේ වගේ widget එකක් add කරගන්නවා. මේ විදිහට මම ඒක මේ page එක add කරන්න ඉඩ නැති ඉන්න මම මේ විදිහට අලුත් page එක add කරගන්නවා. ඊට පස්සේ මේක touch කරලා අපිට මේක customize කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේකට add වෙන්න ඕන widget එක මොකක්ද කියලා මෙතනින් select කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතනින් ගිහින් base pack කියන එකට ගිහින් මෙතන අපිට කැමති widget එකක් දාගන්න පුළුවන්. මම දැන් මෙන්න මේ වගේ widget එකක් දාගන්නවා. ඊට පස්සේ මේක අපිට customize කරගන්න පුළුවන් මේ විදිහට. මේකේ shape එක මෙතනින් customize කරගන්න පුළුවන්. ඒ වගේම progress bar එක, ඒ වගේම text එක උනත් අපිට මේකෙන් customize කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ background color එක එහෙමත් අපිට මේකෙන් select කරගන්න පුළුවන්. නැත්නම් background එකට image එකක් ඕන නම් මෙතන image කියන එක select කරලා background එකට image එකක් දාගන්නත් අපිට පුළුවන්. මම දැන් මෙතන solid කියන එක දාලා මෙතනින් color එක change කරගන්නවා මේ වගේ color එකකට. ඊට පස්සේ අපිට බලා ගන්න මේ විදිහට කලර් එක චේන්ජ් වෙනවා. ඊට පස්සේ මේකේ තව ගොඩක් මෙනුස් තියෙනවා බලා ගන්න පුළුවන්. මේවත් ඔයගොල්ලෝන් try කරලා බලන්න පුළුවන්. ඒ වගේම මෙතන උඩ තියෙනවා අපිට වෙනම section එකක්. මේ විදිහට automatically zoom on කරන්න පුළුවන් අපිට. මම දැන් ඒක disable කරනවා. ඒ වගේම lock එක enable කරගන්න පුළුවන්. එහෙම නැත්නම් disable කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන clock එක animation එක disable කරන්න. මම දැන් ඒක enable කරගන්නවා. ඊට පස්සේ මෙතන visualize එක enable කරගන්නත් අපිට පුළුවන්. ඒක මෙතන widget එක save කරගන්න මෙන්න වගේ save icon එක touch කරාම මේක save වෙනවා. ඊට පස්සේ menu icon එක touch කරාම පස්සේ අපිට මේක load කරගන්න මේ වගේම export කරගන්න පුළුවන් preset එක. මම දැන් මේක save කරපින්න මම මේක back වෙලා මම බලන්නම් preset එක මොන විදිහටද පේන්නේ කියලා. මම මේ විදිහට place කරගන්නවා. අපිට මේ widget එකෙන් time එක, ඒ වගේම date එක, ඒ වගේම battery capacity එක බලා ගන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට පෙන්නන්න තව widget එකක් මෙතන add කරලා පෙන්නන්න. මේ widget add කරන හැටි phone name එකට වෙනස් වෙන්න පුළුවන්. මම මෙන්න මේ වගේ widget එකක් add කරගන්න. මම මේක උඩ touch කරලා මේක setup කරගන්නවා. මේ විදිහට edit එක close වුණොත් අපිට අපෝ KWGT app එකට ගිහිල්ලා මෙතනින් අපි edit කර හිටපු preset එකට touch කරලා අපෝ edit කරගන්න පුළුවන්. මෙතන අපිට install කරලා තියෙන pack එක නැතුව වෙන pack උනත් install කරගන්න පුළුවන්. මෙන්න මේ උඩ discover new packs කියන එකේ මම දැන් ඔයගොල්ලන්ට මෙතනින් එක pack එකක් install කරලා පෙන්නන්න. මෙන්න මේ pack එක මම දැන් install කරලා පෙන්නන්න. මෙන්න මේ install කියන උඩ press කරාම kilobyte 849ක file එකක් download වෙනවා. ඊට පස්සේ ඒක මේ විදිහට install වෙනවා බලා ගන්න පුළුවන්. මම ඒක open කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ install packs කියන එක අපිට මේ විදිහට අපේ install කරලා තියෙන pack දෙක බලා ගන්න පුළුවන්. මම මේක select කරගන්නවා. ඊට පස්සේ අපිට මෙතනින් widgets add කරගන්න පුළුවන් කැමති විදිහට. මම දැන් මෙන්න මේ widget එක add කරගන්න. මෙතන අපිට අර එක වගේම shape එක select කරන්න පුළුවන්, image එකක් ඕන select කරගන්න පුළුවන්. ඒක ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඒක මේ text එක edit කරගන්න පුළුවන්. ගොඩක් දේවල් මේක කරගන්න පුළුවන්. paint එක වෙනස් කරගන්න පුළුවන්. මම දැන් මේක මෙහෙම තියෙද්දි මේක save කරන්න. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් මේක close කරලා මේ විදිහට widget එක add වෙච්ච එක පෙන්නනවා. මේ time එක, ඒ වගේම මේ විදිහට shortcuts තියෙනවා බලා ගන්න පුළුවන්. මේ shortcut තාම setup කරලා නැති ඉඳලා තමයි අපිට මේ shortcut උඩ touch කරාට මොකක්වත් app එක open වෙන්නේ නැත්තේ. ඒක setup කරන්න ඔයගොල්ලෝ යන්න ඕනේ මෙන්න මේ items කියන එකේ shape කියන එකට. ඒ shape කියන එකට touch කරාන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් මොන icon එකට අදාළ shape එකද select උනේ කියලා මෙතනින්. දැන් මේ select කරලා තියෙන music icon එකට අදාළ shape එක. ඒක මෙන්න මේ touch කියන එකට යන්න. ඊට පස්සේ මේක උඩ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට plus icon එකක්. ඒක press කරාන් පස්සේ
මෙතන අපිට ඇක්ෂන් එකක් දෙන්න පුළුවන් ඒක උඩ ටච් කරාම මොකද්ද වෙන්න ඕන කියලා. මම දැන් ඒකට මේ none කියන එක ප්‍රෙස් කරලා මෙතෙන් launch app කියන එක දෙනවා. ඊට පස්සේ මෙතන app කියලා අලුතෙන් insert option එකක් open වෙනවා. ඒක උඩ ටච් කරන පස්සේ අපිට අපේ phone එකේ තියෙන apps ටික බලා ගන්න පුළුවන්. මම දැන් මෙතනින් music කියන එක දෙනවා. හරි මෙන්න මේ music කියන එක select කරන් පස්සේ මේක add වෙනවා. ඊට පස්සේ මම මේක save කරලා ආපහු back වෙන්න. back කරලා මම මේ music icon උඩ touch කරලා බලන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේ විදිහට music එක open වෙනවා. ඒ විදිහට ඔයගොල්ලන්ට අනිත් icons වලත් මේක setup කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක කතා කරේ phone එකට එන widgets වලට අමතරව KWGT කියන app එක හරහා අපේ phone එකට widgets add කරගන්න කොහොමද කියලා. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like කරන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න වීඩියෝ එක share කරන්න. ඒ වගේම channel එකට අලුතෙන් එකතු වෙච්ච කෙනෙක් නම් channel එක subscribe කරලා bell icon එක press කරන්න. ඊට පස්සේ අපි දාන වීඩියෝ දාපු ගමන් ඔයගොල්ලන්ට notification එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක ගැන තියෙන ප්‍රශ්න comment එකක් දාන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.